හෙලෝ යාළුවනේ BrandBoss YouTube channel එකට හැමෝම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඕගොල්ලෝ ගොඩක් කට්ටිය කැමති ඇති ෆොටෝ එකක් එඩිට් කරගන්න. නැත්නම් ඕගොල්ලෝ කැමති ඇති ෆ්‍රීලාන්ස් ජොබ් එකක් කරන්න. ඒකට ගොඩක් කට්ටිය දන්නවා ඒ වුණාට සමහර කට්ටියට මේක කොහොමද කරන්න කියලා දන්නේ නැහැ PhotoShop. මම ඕගොල්ලන්ට හිතුවා මේ සතියේ ඉඳලා හැමදාම සතියේ මේ දවසට ඕගොල්ලන්ට PhotoShop ගැන ටියුටෝරියල් එකක් දානවා කියලා. එහෙනම් අපි වැඩි කතා බහක් නොකර අද වැඩේ පටන් ගමු. මම අද ඔයගොල්ලන්ට මුලින්ම කියලා දෙන්න යන්නේ PhotoShop ඔයගොල්ලෝගේ කම්පියුටර් එකට දාගන්න විදිහ ගැන. PhotoShop ඔරිජිනල් එක නම් නෙමෙයි මම දාගන්නේ. මම මේ torrent version එකක් තමයි download කරලා මගේ කම්පියුටර් එකට දාගන්නේ. ඒ කියන්නේ track කරපු version එක. නැත්තම් මේක ඔරිජිනල් ගන්න ගියොත් එහෙම මාසෙට $20ක් විතර ඔයගොල්ලන්ට ගෙවන්න වෙනවා. මම හිතනවා ඔයගොල්ලන්ට එච්චර මුදල් ප්‍රමාණයක් ගෙවන්න බැරි වෙයි කියලා. ඒකින්ද තමයි මම ඔයගොල්ලන්ට මේ කියන්නේ කොහොමද මේක කරන්න කියලා. ඔයගොල්ලන්ට torrent එක download කරගන්න විදිහ දන්නේ නැත්නම් මම කලින් වීඩියෝ එකට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. ඕගොල්ලන්ට torrent එක හරියට download කරගන්න කොහොමද කියලා. ඒ වෙබ්සයිට් එකේම තමයි මම මේ software එකක් download කරේ. මම කලින් download කරලා තියෙන හින්දා මම වැඩේ පටන් ගන්නම් මෙතන ඉඳලා. ඕගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ adobe.com කියන වෙබ්සයිට් එකට ගිහිල්ලා මෙන්න මේ තියෙන sign in කියන බටන් එක ඔබලා මේකේ ඕගොල්ලෝගේ account එකක් හදා ගන්න ඕනේ. ඔයාට කලින් account එකක් තියෙනවා නම් මෙතන ඔයාගේ email එක ගියහුවට පස්සේ ඔයාට නිකම්ම log වෙන්න පුළුවන්. මට account එකක් නැති හින්දා මම continue with Google කියන එකෙන් තමයි ඉස්සරහට යන්නේ. ඒක ඔබල ඉස්සරහට ආවට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ Google account එක අරගෙන තියෙනවා. මට තියෙන්නේ මේක ක්ලික් කරලා ඉස්සරහට ගිහලා password එකක් දෙන එක විතරයි. මෙතන මගේ last pass එකේ password එකක් තියෙන හින්දා මට password එක ගහන්න දෙයක්වත් නැහැ. next කරන්න විතරයි ඊළඟට තියෙන්නේ. මේ ඊළඟට එන window එකේ ඔයාලට තියෙන country එක එහෙම නැත්නම් ඔයාගේ රට දාලා ඔයාගේ උපන්දිනය දාලා ඒගොල්ලන්ගේ terms and policies වලට accept කියන මේ tick එකක් දාලා ඔයාට කරන්න තියෙන done කරන එක විතරයි. ඔයා ඒක ඩන් කරාට පස්සේ ඔයාට පේනවා ඇති මෙන්න මෙතන ඒගොල්ලන්ගේ අයිකන් එකක් ඇවිල්ලා තියෙනවා අලුතෙන්. ඒ කියන්නේ ඔයා මේගොල්ලන්ගේ account එකක් හදාගෙන තියෙන්නේ. ඒ කියන්නේ ඔයා Adobe site එකේ account එකක් හදාගෙන තියෙන්නේ. ඔයාට දැන් තියෙන්නේ Photoshop software එක දාගන්න. Photoshop software එක දාගන්න මෙහෙම. ඕගොල්ලෝ අර මං කියපු විදිහටම software එක download කරගන්න torrent site එකට ගිහිල්ලා. මම මේ තියෙන කලින් download කරගත්තු software එක Adobe Photoshop. මේක double click කරලා අතුරට යනවා. අතුරට ගිහිල්ලා මෙතන setup කියලා ෆයිල් එකක් තියෙනවා. ඒක අතුරට ගියාට පස්සේ ආයෙ තියෙනවා setup කියලා මෙන්න මෙතන icon එක. ext එකක් කියලා මේකට කියන්නේ. ඒක double click කරලා open කරන්න. ඊට පස්සේ Photoshop එක install වෙනවා මෙතන. මුකුත් කරන්න දෙයක් නැහැ ඔයගොල්ලන්ට. internet disconnect කරන්න කිසිම දෙයක් නැහැ. ඔයගොල්ලෝ ගිහිල්ලා මෙතන language එක තෝරන්න. language එක English international කියලා දැම්මා. location එක auto C එකට තමයි install කරගන්නේ මේ 2020 කියන Photoshop version එක. ඒකකින් ඔයගොල්ලන්ට වෙන location එකක් දෙන්න විදිහක් නැහැ. ඊට පස්සේ continue කරන්න. continue කරාට පස්සේ මෙන්න මේ වගේ install වෙන්න ගන්නේ. install වෙලා ඉවරුනාට පස්සේ මෙන්න මේ වගේ install done කියලා ඔයගොල්ලන්ට පේනවා ඇති මේ window එකක් එනවා. මේක close කරලා දාලා ඔයගොල්ලන්ට දැන් කරන්න තියෙන්නේ Photoshop එක open කරලා. ඔයගොල්ලෝ Creative Cloud එකේ log වෙලා හිටියේ නැත්නම් ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ දෙයක් වෙනවා. ඒ කියන්නේ Photoshop එක open කරාට පස්සේ open වෙලා ආයි නැති වෙලා යනවා. ඔයගොල්ලන්ට එතකොට කරන්න මොකක්ද කියලා දන්නේ නැති වෙයි. ඒකට තමයි මම කිව්වේ Creative Cloud account එකක් හදන්න කියලා. එතකොට මේ ප්‍රශ්නේ ඔයගොල්ලන්ට නිකම්ම විසඳිලා යයි. මම එහෙනම් මගේ Creative Cloud account එකට log වෙන්න. එතකොට මට මේක මග අර ගන්න පුළුවන්. මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් එතකොට කොහොමද කියලා. ඔයගොල්ලෝගේ Windows එකේ ගිහිල්ලා search කරන්න Creative Cloud. Creative Cloud කියලා search කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ වගේම කලින් website එකේ වගේම ඔයගොල්ලන්ට window එකක් එනවා ඔයගොල්ලන්ගේ desktop එකේ. මේකෙත් ඔයගොල්ලන්ගේ email එකයි password එකයි ඒක ගහලා log වෙන්න. මම log වෙන්නම් එහෙනම්. continue කරනවා. continue කරාට පස්සේ ඒගොල්ලෝ ඔයාගේ previous account එකක් තියෙනවා කියලා කිව්වට පස්සේ ඔයා continue මගේ previous account එක තියෙන හින්දා මම continue කරනවා. ඔයගොල්ලෝ නැත්තම් මෙතනින්ම download කරගන්නත් පුළුවන්. පස්සේ ඒක close කරනවා. close කරලා දාලා ඔයාගේ Creative Cloud එක මෙහෙම load වෙයි. ඔන්න මම දැන් මගේ Creative Cloud එක log වුණා. දැන් ඊට පස්සේ මම Photoshop එක open කරනවා මෙන්න මෙහෙම. Photoshop එක open කරාට පස්සේ ඒක නිකම්ම open වෙනවා.
Photoshop එක මෙන්න මෙහෙම load වෙනවා. ඕගොල්ලන්ට මේ window එක තමයි Photoshop එකේ මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් ඔන්න ඔහම තමයි Photoshop install කරන්නේ. මම හිතනවා ඕගොල්ලන්ට මේක install කරන විදිහ තේරෙන්නේ නැති කියලා. ඕගොල්ලන්ට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මම එතකොට ඒගොල්ලෝ reply කරන්නම් උත්තරේ දෙන්නම් ඕගොල්ලෝ කොහොමද දාගන්නේ කියලා. ඕගොල්ලෝ පරණ version එක නම් Photoshop download කරේ. ඒ කියන්නේ Photoshop 2019 CC කියන version CS6 version නම් download කරේ. ඕගොල්ලන්ට ඒක track කරගන්න විදිහ දැනගන්න ඕන නම් ඒකත් පල්ලෙහෙන් comment කරන්න. මම ඒක ඕගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද කරන්නේ කියලා. මම හිතනවා Photoshop ඉගෙන ගන්න හදන ඕගොල්ලන්ට මුලින්ම මේ Photoshop දාගන්න විදිහ ඕගොල්ලන්ට වැදගත් වෙන්නේ නැති කියලා. ඕගොල්ලෝ මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මම ඇත්තටම මේ track version එක දාන්න විදිහ ඕගොල්ලන්ට කියලා දුන්නේ ලංකාවේ ගොඩක් කට්ටියට මේක කරගන්න බැරි හින්දා සල්ලි ගෙවලා ගන්න අමාරු හින්දා. ඒක හින්දා තමයි මේ free version එක track version එක download කරලා මම දාන විදිහ කියලා දුන්නේ. ඒ විතරක් නෙමෙයි මේ වීඩියෝ එක ගැන මොකද හිතන්නේ කියලා ඕගොල්ලෝ පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. මෙතන තියෙනවා මගේ social media ටික. මාව like කරන්න, follow කරන්න. එතකොට ඕගොල්ලන්ට මගේ අලුත්ම update බලා ගන්නත් පුළුවන්. ඕගොල්ලෝ මේ වගේ වීඩියෝ බලන්න කැමති නම් මගේ channel එක subscribe කරලා bell icon එක click කරන්න. එතකොට ඕගොල්ලන්ට මගේ අලුත්ම වීඩියෝ notification එකක් විදිහටම එනවා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු.